ආයුබෝවන්. පදිංචියට, කර්මාන්තයකට, ආයෝජනයකට ඉතාමත්ම සුදුසු වටිනා ඉඩමක් ගැන විස්තර ඔයාට කියන්න අද පොඩි මල්ලි ඇවිත් ඉන්නේ වත්තල එඬේරමුල්ලේ උස්වත්ත පාරට. ලස්සන ඇවිදින මංතීරුවක් සමීපයේ තියෙන මේ වටිනා ඉඩම ගැන සම්පූර්ණ විස්තරයක් මම මේ වීඩියෝ එකේදී කතා කරනවා. ඔයා වීඩියෝ එක අවසන් වෙනතුරු නරඹන්න. හිමිකරුගේ දුරකථන අංක දෙකක් තිරයේ ඉහළින් සඳහන් කරලා තියෙනවා. ඔයා කතා කරලා වැඩි විස්තර දැනගන්න. ඔබගේ වටිනා ඉඩම නිවස වගකීමක් සහිතව ඉතාම ඉක්මනින් විකුණලා දෙන්න රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට පුළුවන්. ඔබගේ ඉඩම නිවස විකිණී අවසන් වෙනතුරුම ඔබ වෙනුවෙන් නිර්මාණය කළ වීඩියෝ වෙළඳ දැන්වීම ලෝකයේ සෑම රටකටම ප්‍රචාරය කරනවා. මේ ගැන විස්තර දැනගන්න රජයේ ලියාපදිංචි පොඩිමල්ලි ඇඩ්වර්ටයිසින් ආයතනයට පහත දුරකථන අංකයට කතා කරන්න. වැඩි විස්තර සඳහා www.podimalli.lk web අඩවියට හෝ podimalli.lk app එකට පිවිසෙන්න. මා මුලින් සඳහන් කළේ වටිනා මේ ඉඩමේ පර්ච් එකක මිල ඔප්පු ප්ලෑන් ඉතාමත්ම නිරවුල් සින්නක්කර පර්ච් හතක බිම් ප්‍රමාණයක් මේ ඉඩමේ තියෙනවා. ඒ වගේම එහි තියෙන ව්‍යාපාරික ගොඩනැගිල්ල මේ හිමිකරු විසින් ඉවත් කරගන්නවා. පර්චස් තුනක හතරක ප්‍රමාණයක බිම් ප්‍රමාණය ඉතා ශක්තිමත්ව කොන්ක්‍රීට් කරලා තියෙනවා. ඊට අමතරව පාවිච්චි කරන්න පුළුවන් ටොයිලට් එකක් දැනට මේ ඉඩමේ තියෙනවා. මේ වටිනා ඉඩමට පිවිසුම් මාර්ගය වෙන්නේ 261 කොළඹ කඩවත ප්‍රධාන බස් පාරේ උස්වත්ත හන්දියෙන් උස්වත්ත පාරේ මීටර් 150ක් දුරින් අඩි 15 කොන්ක්‍රීට් පාර තියෙනවා ඉඩමටම. මෙතන ඉඳලා එඬේරමුල් හන්දියට කිලෝමීටර් 1යි, නුවර පාර මහර හන්දියට කිලෝමීටර් 2යි, කඩවතට කිලෝමීටර් 5යි, හයිවේ පිවිසුමත් ඒ සමීපයේ, වත්තලට කිලෝමීටර් 5යි, රාගමට කිලෝමීටර් 5යි, කිරිබත්ගොඩට කිලෝමීටර් එකහමාරක වගේ දුරක් තියෙන්නේ. මේ ඉඩමේ මායිම් ඉතාමත්ම නිරවුල්. දෙපැත්තකට තාප්පය, ඉදිරිපසට අඩි 15 පාර, අනෙක් පැත්තට කොන්ක්‍රීට් කණුවක් යොදලා මායිම් නිරවුල් කරලා තියෙනවා. මෙතනට විදුලිය අරගෙන තියෙන්නේ වෝටර් බෝඩ් ජලය ඉඩම ළඟටම ඇවිත් තියෙනවා. ඔයාට ගන්න පුළුවන්. ගම් වතුර නාය යෑම වැනි ස්වාභාවික විපත් කරදර නැති, සොර සතුරු කරදර නැති ඉතාමත්ම නිදහස් නිഷ്කලංක ලස්සන පරිසරයක ඇවිදින මංතීරුවකට සමීපයේ මේ වටිනා ඉඩම තියෙන්නේ. මේ ඉඩමේ ඉඳලා 261 ප්‍රධාන බස් පාරට මීටර් 150ක් වගේ ඉතාම කෙටි දුරක් තියෙන්නේ. ඒ වගේම ප්‍රධාන නගරවලට ඉතා සමීප නිසා සියලුම නාගරික පහසුකම් තියෙනවා. බැංකු, ෆුඩ් සිටි, සුපර් මාකට්, රජයේ ආයතන සහ පෞද්ගලික ආයතන, රජයේ ජනප්‍රිය පාසල් සහ ජාත්‍යන්තර පාසල්, ඒ වගේම කර්මාන්තශාලා විශාල ප්‍රමාණයක් තියෙනවා. නුවර කොළඹ ප්‍රධාන බස් පාරට ඉතා සමීප නිසා ලංකාවේ ඕනෑම ප්‍රදේශයකට දිවා රාත්‍රී දෙකෙහිම ප්‍රවාහන පහසුකම් ඉතාම කෙටි වේලාවකින් ළඟා කරගන්න පුළුවන්. ඊට අමතරව කඩවතින් අධිවේගී පිවිසුමට පිවිසෙන්න පුළුවන්. තවත් දුම්රිය පහසුකමුත් ඉතාම කෙටි වේලාවකින් ලබා ගන්න පුළුවන්. ඒ නිසා මේ ස්ථානය පදිංචියට ඉතාමත්ම හොඳ පහසුකම් තියෙන තැනක්. ව්‍යාපාරයකට හෝ කර්මාන්ත ශාලාවකටත් ගොඩක් හොඳයි. ජනාවාස සඳහා විශාල ඉල්ලුමක් තියෙන නිසා නිවාස සංකීර්ණයකටත් ඉතාමත්ම හොඳින් ගැලපෙන තැනක් මේ. කර්මාන්ත ශාලා විශාල ප්‍රමාණයක් තියෙන නිසා එහි සේවකයන්ට නවාතැන් පහසුකම් ලබා දෙන තැනකටත් මේ තැන ගොඩාක්ම වටිනවා. ඊටත් වඩා අනාගතයට ඉතාමත්ම වටිනා ඵලදායී ආයෝජන අවස්ථාවක් මේ. සියලු පහසුකම් තියෙන මේ වටිනා ඉඩමේ පර්ච් එකකට මේ හිමිකරු කියන්නේ ලක්ෂ 9ක්. පර්චස් හතට ලක්ෂ 63ක වගේ මුදලක් ඔයා කතා කරන්න ඔයාට මිල ගණන් සාකච්ඡා කරගන්න පුළුවන්. මේ තැන මිලදී ගන්නා ඔබට ඉතාමත්ම ලාභදායී ඵලදායී හොඳම ආයෝජන අවස්ථාවක්. ඒ නිසා දැන්ම හිමිකරුට කතා කරන්න. මුදලට වඩා වටිනා ඉඩමක් මේ. ඔයාට ගොඩක් ස්තුතියි. තෙරුවන් සරණයි.